දෙවැනි ස්ලයිඩ් එකේ අපි කතා කරන්නේ consumer decision making process එක ගැන. ඒතර අපි කලින් කතා කරා consumer behavior ගැන. එතකොට අපි behavior එකේ මම හිතන්නේ ඔයගලන්ට එහෙම නැති මම කියනවා ඔය buying decision process එක, buying decisions කොහොමද ගන්නෙ, ඒ process එක මොකක්ද කියන එක. ඉතින් මේ පාඩමෙන් අපි කතා කරන්නේ buying decision process එක. එතකොට දැන් ඉස්සෙල්ලාම බලන්න ඕනේ මොකක්ද decision එකක් කියන්නේ කියලා. ඉතින් decision එකක් කියන්නේ අපි select කරගන්නවා මොකක් හරි action එකක් අපි කරන්න ඕනේ by comparing the alternative choices that are available for us. එතකොට අපි decision එකක් purchase decision එකක් ගන්නකොට උනත් අපි මොකක් හරි භාණ්ඩයක් ගන්න decision එකකට යනවා නම් අපිට available options තමයි එක එක different brands වලින් offer කරන same product එක. right. එතකොට අපි decision එකක් ගන්නකොට අපි select කර ගන්න ඕනේ from two or more alternative options, whichever we think as the best. එතකොට සමහර අවස්ථාවන් වලදී දැන් මේකට අදාළව අපි ගත්තොත් ඒ කියන්නේ අපි මොකක් හරි purchase එකක් කරන්න decision එකක් ගන්නවා එහෙම නැත්නම් අපි මොකක් හරි මොන brand එකෙන්ද ගන්න කියන ඒ decision එක තමයි consumer behavior වලට අදාළව මෙතන මේ කියලා තියෙන්නේ. ඊට අමතරව සමහර වෙලාවට තියෙන සමහර situations in which we don't get to have alternative options. ඒ කියන්නේ අපිට සමහර වෙලාවට forced choice එකක් තියෙනවා. ඒ කියන්නේ අපිට alternatives කිසිම දෙයක් නැහැ. ඒකට අපි කියනවා ඒ වගේ අවස්ථාවක අපි decision එකක් ගන්නකොට අපිට මේ ඒ decision එකට අපි කියනවා Hobson's choice එක කියලා. ඒකට හේතුව මේ Thomas Hobson කියලා අශ්වයෝ මේවා කරන මේ ඕන කෙනෙක් ඉඳලා තියෙනවා. ඒතර එයාගේ කස්ටමර්ස්ලාට කිසිම ඔප්ෂන් එකක් දෙන්නේ නැතුව එක්කෝ හෝසස්ලා ගන්න නැත්නම් එක්කෙනෙක්වත් ගන්න එපා කියන ඒ forced choice එක එයා දීලා තියෙනවා. ඒකත් එක්ක අපි හඳුන්වනවා Hobson choice කියලා. ඒතර දැන් කන්සියුමර්ස්ලා ඩිසිෂන්ස් ගන්න එක විදිහ ගැන අපිට views හතරක් mainly තියෙනවා. economic model එකයි passive cognitive emotional model එක. right. එතකොට models හතරක් තියෙනවා. ඒතර බලමු economic model එකේදී වෙන්නේ මොකක්ද කියලා. ඒකෙදි වෙන්නේ portrays a world of perfect competition where individuals always make rational decisions. ඒතර economic model එකේදී අපි කියන්නේ economics වලත් man is economic කියලා. ඒ කියන්නේ එයා costs and benefits evaluate කරලා එයා rational decisions ගන්නවා, conscious reasoning එකක් එයා පාවිච්චි කරනවා in the economic model. the consumers ලා හැම තියෙන alternative products ගැන හොඳ ඒගලන්ට අවබෝධයක් තියෙනවා. ඒ ගැන information දන්නවා. ඒ වල benefits and disadvantages ගැන ඒගලන්ට හොඳ idea එකක් තියෙනවා. එතකොට ඒ හොඳට complete information තියෙන හින්දා ඒගොල්ලන් ඒ alternative options වලින් best option එක තමයි rationally හිතලා තෝරගන්නේ. ඊළඟ model එක තමයි passive model එක. ඒක ඇවිල්ලා the total opposite of the economic model. ඒකෙදි කියනවා consumers දැන් TV එකේ හරි මොන හරි advertisements promotional efforts දැකලා marketers ලගේ ඒගොල්ලන් ඒව follow කරලා ඒගොල්ලන්ගේ decision එකක් ගන්නවා කියලා. This model has its genius in the era of more aggressive salespeople where they were trained to manipulate, sell and close deals. The passive model එක use කරලා තියෙනවා අර selling concept එක වගේ කාලේ marketing evolution එකේ selling concept එක කරන කාලේ වගේ මේ model එක apply කරන්න පුළුවන්. මොකද මේකෙදි අපි හිතනවා මේ consumers ලා behave වෙන්නේ marketing promotions efforts මත කියලා. right. ඒතර මේ model එක වෙලා unrealistic. මොකද දැන් වෙනකොට consumers ලා හැම නිකම්ම promotions දිහා බලලා එහෙම decisions ගන්නවා කියලා හිතන්න අමාරුයි with the evolving time. ඔව්. අනිත් එක ගොඩක් වෙලාවට මේ කන්සියුමර්ස්ලා ඩිසිෂන්ස් ගන්නෙ ඉන්ෆර්මේෂන් හොයලා බලලා හොඳට තමයි ඒගොල්ලෝ මේ පර්චේස් ඩිසිෂන්ස් ගන්න. ඉතින් ඒක නිසා තමයි මේ මොඩල් එක ටිකක් අන්රියලිස්ටික් කියලා අපි කියන්නේ. ඒතර ඉකනොමික් මොඩල් එක ගොඩක් ඉකනොමික් මොඩල් එකත් සමහර තැන්වලදී අන්රියලිස්ටික් වෙනවා. මොකද සමහර වෙලාවට කන්සියුමර්ස්ලාට limited knowledge and information තියෙන about the product and the dealers and alternative options ගැන information සමහරට අඩු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි consumers have existing skills and habits. ඒගොල්ලන්ට දැන් product alternatives තිබ්බට ඒගොල්ලන් habitually ඒගොල්ලෝ පුරුදු වෙලා ඉන්නවා නම් කිසියම් product එකකට කිසියම් service එකකට එනනම් ඒගොල්ලන් ඒක කොච්චර rational වුණත් වෙන product alternative එකක් ඒගොල්ලන් ඒකට යන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි consumers consider more than just the price quantity relationship. ඒ කියන්නේ දැන් සමහර වෙලාවට මේ ඒගොල්ලන් කන්සිඩර් කරලා බලනවා ප්‍රයිස් එකට දෙන quantity එක කොයි වගේද කියන එක. මොකද ඒගොල්ලෝ රැෂනල් ඩිසිෂන් එකක් නේ ගන්නෙ. ඒ වගේ වෙලාවල් වලදී මේ මොඩල් එක සමහර විට
එච්චර effective නැති වෙන්න පුළුවන්ලු. ඊළඟ consumers are often unwilling to spend time to make the perfect decision. මම මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ price and quantity ද කියන එක. මොකද price and quantity or quality කියන එක මට චුට්ටක් ඒක දන්නේ නැහැ හරියටම. Consumers are often unwilling to spend time to make the perfect decision. සමහර වෙලාවට they are unable to make the perfect decision. ඒගොල්ලෝ කැමති නැහැ. ඒ කියන්නේ කොච්චර rational වුණත් සමහරලාට අපි we might be following our hearts වෙන්න පුළුවන්. ඒ වගේම ඊළඟ passive model එක ගත්තාම ඒක unrealistic වෙන හේතු තමයි as consumers can be active and informed in purchase decisions. ඔව්. ඔව් ඒ කියන්නේ අපි passive model එකේදී අපි හිතන්නේ consumers ලා නිකම්ම promotion එකක් follow කරලා decisions ගන්නයි කියලා. නමුත් එහෙම නෙමෙයි. සමහර වෙලාවට consumers are very cautious and considering about all the available information when before making the purchase decision. ඊළඟ cognitive model එක cognition කිව්වහම ඒ කියන්නේ අපේ දැනුම බුද්ධිය right. එතකොට the consumer is viewed as thinking problem solvers. ඒ කියන්නේ ඒගොල්ලෝ or the thinkers in order to solve their problems who will follow a process to make the decisions. So අපි කියනවා consumers ලා process එකක් through යනවා කියලා before making the purchase decision. So take a process එකක් through සිද්ධ වෙනවා කියලා තමයි මෙතන මේ model එකේ කියන්නේ. ඊළඟ embraces concepts of bounded rationality. Consumers cannot be rational in economic sense but strives to make the best decisions given their limitations. Bounded rationality කියලා කියන්නේ දැන් අපි සමහර වෙලාවට economic වෙලා අපි rational decisions අපි තෝරගත්තට rationally අපි හිතුවට අපිට හරියටම මේ හොඳ option එක alternative option එක මොකක් හරි එක භාණ්ඩයක් කියලා. නමුත් සමහර වෙලාවට අපිට තියෙන limitations උත් එක්ක අපිට ඒ best decision එක ගන්න බැරි වෙන්න පුළුවන් සමහර වෙලාවට. එතකොට මේක ඒ concept එක embrace කරගෙන අදාළ කරගෙන තමයි ඒ වටා තමයි මේක හැදිලා තියෙන මේ model එක. The consumers sometimes develop shortcut decision rules to ease decision making process and information overload. ඒ කියන්නේ සමහර වෙලාවට marketing activities වලින් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් environment එකෙන් peers ලාගෙන් family වෙන්න පුළුවන්. ඒ වගේ ඒ හම්බෙන information about the product සමහරලාට overload වැඩි වෙන්න පුළුවන්. එතකොට economic model එකයි passive model එකයි කියලා කියන්නේ අපිට ඒ views වල extremes දෙකක් විදිහට අපිට ගන්න පුළුවන්. ඒතර ඒ දෙන්නගෙම තියෙන characteristics වලින් bound වෙනවා cognitive model එක. The consumer in the cognitive model falls between the two extremes of other two models. Right. ඒතර extremes දෙකත් එක්ක අතර මැදිව තමයි cognitive model එක තියෙන්නේ. And emotional model එක. Consumers sometimes associate feelings and emotions when it comes to purchases and possessions. ඒ කියන්නේ ඒගොල්ලෝ මොන හරි product එකක් මිලදී ගන්නකොට සහ ඒගොල්ලෝ මොන හරි භාණ්ඩයක් අයිති කර ගන්නකොට ඒගොල්ලෝ ගොඩක්ම focus කරනවා ඒගොල්ලන්ගේ emotions and feelings දිහා ඒගොල්ලෝ බලනවා. For these purchases, consumers spend less time researching and evaluating alternative options. අන්න ඒ කියන්නේ ඒගොල්ලෝගේ heart එක follow කරනවා ඒගොල්ලෝගේ ඒ වෙලාවට දැකපු ගමන් product එක feel වෙන දේ අනුව ඒගොල්ලන් ඒක ඒ purchase decision එක ගන්නවා. නමුත් දැන් economic model එකේ ඊළඟ cognitive model එකට වගේ යනකොට ඒගොල්ලන් පොඩ්ඩක් rationally හිතලා තමයි decisions ගන්න considering their economic capability වගේ දේවල්. නමුත් emotional model එකට අනුව consumers ලා හැම හිත ඉන්නේ නැහැ alternative බල ඉන්නේ නැහැ. ඒක නිසා ඒකට less time එකක් තමයි තියෙන්නේ to spend on the finding information about the different alternatives. ඒ වගේම තමයි some purchases can be quite impulsive. Impulsive කියලා කියන්නේ අපි දැකපු ගමන් point of purchase වල වගේ supermarket එකකට වගේ ගියාම අපිට අවශ්‍ය body list එක අරගෙන ඒ වෙලාවට දකින දේවල් promotions එහෙම වගේ දැකලා ගන්නවා නම් ඒවා impulsive purchases විදිහට අපිට කියන්න පුළුවන්. ඊළඟ marketing ඒවත් guide වෙන්නේ මේ emotional model එකේ තමයි. ඊළඟ marketing appeals for emotional purchases. You deserve it. Spoil yourself. ඒ වගේ තියෙන taglines අපිට ගන්න පුළුවන් appeals විදියට that supports these emotional purchases. එතකොට දැන් අපි කිව්වම you deserve it කියලා යම් කවුරු හරි කිව්වහම ඒ කියන්නේ ඒතර අපිට පොඩ්ඩක් නිකන් feel වෙනවනේ that we really deserve it වගේ දෙයක්. අන්න ඒ වගේ captions marketers ලා use කරනවා මේ model එකේ යටතේ යද්දි. ඊළඟ many purchases are also made on the basis of consumers temporary mood. ඒ කියන්නේ ඒ මොහොතේ යාගේ feelings guide කරනවා ඒගොල්ලන්ගේ purchasing decision එක.
එකට. ඊළඟ levels of consumer decision making. ඒක යටතේ දැන් අපි ගත්තාම දැන් අපි ඇත්තටම ප්‍රොඩක්ට් එකක් ගන්නවා එහෙම නැත්නම් සර්විස් එකක් මිලදී ගැනීමෙන් කරන්නේ අපිට තියෙන මොකක් හරි ප්‍රොබ්ලම් එකක් එහෙම නැත්නම් අන්ෆුල්ෆිල් වෙච්ච නීඩ් එකක් අපේ මොකක් හරි නීඩ් එකක් ෆුල්ෆිල් කරගන්න එකනේ. එතකොට ඒකෙදි අපිට levels තියෙනවා කන්සියුමර් කොයි විදියටද ඒකට ඉන්වෝල්ව් වෙන්නේ කියන එක මත levels of consumer decision making අපිට බෙදන්න පුළුවන් කොටස් තුනකට mainly extensive limited and routinized response behavior කියලා අපිට තියෙනවා තුනක්. එතකොට extensive කියලා කියන්නේ අපි ඒකට ගොඩාක් වෙලාව වැය කරනවා නම් alternative options evaluate කරන්න ගොඩක් කාලය සහ effort එකක් දරනවා නම් ඒකට අපි කියන extensive problem solving එකක් කියලා. එතකොට ඒකෙදි have not narrowed the number of brands to be considered as a part of an evoked set. එතකොට evoked set එක කියන්නේ මොකක්ද කියලා මෙතන ඉස්සරහට තියෙනවා. Limited problem solving කියලා කියන්නේ consumers have established basic criteria for evaluating the product. එතකොට limited problem solving එකේදී අපි යම් criteria establish කරගෙන තියෙනවා to evaluate a product. එතකොට extensive එකේදී එහෙම criteria අපි establish කරගෙන නැහැ. ඉතින් එතකොට ටිකක් අර ඒක අපි ඒකට වැය කරන්න ඕනේ වෙලාව effort එක වැඩි. මොකද there are no criteria. නමුත් limited problem solving එකේදී ඒ වගේ establish කරගෙන තියෙනවා. ඒක නිසා comparatively පහසුයි මේවා decisions ගන්න. ඒ වගේම තමයි have not fully established preferences. ඒගොල්ලන්ට එහෙම මේක දැන් ගිය ගමන්ම ගන්න brand එක කියලා වගේ එහෙම preferences ඒගොල්ලන් establish කරගෙනත් නැහැ. ඊළඟට routinized response behavior එක උතර ගොල්ලන් මතක තියාගන්නත් ලේසි. routinized කියලා කියන්නේ අපි කියනවා ඒකට නිතර පුරුදු වෙලා තියෙනවා කියන එකනේ. product එක ගන්න but consumers have some experience with the product category. කියන්නේ ඒගොල්ලන් ඒක අරන් ඒගොල්ලන්ට ඒකත් එක්ක experience එකක් තියෙනවා. ඒ වගේම ඒගොල්ලන් කලින් ඉඳන්ම establish කරගත්ත criterias තියෙනවා establish වෙලා. ඒ වගේම තමයි many may search for small amount of information. ඒතර ගොම ලොකුවට information හොයන්න ඉන්නෙත් නැහැ. කියන්නේ අපි ඒකත් එක්ක අපිට previous හොඳ මොනවාද satisfaction and experiences තියෙන නිසා අපි එහෙම ලොකුවට හොය ඉන්නේ නැහැ information උනත් අපි ඒකට ඒ product එක ගන්නවා under routinized response behavior. එතකොට අපි ගත්තොතින් මේ ටික අපි compare කරොතින් routinized behavior එකයි extensive problem solving කියන එකයි ටිකක් අර extremes දෙකක් විදිහට ගන්න පුළුවන්. මැද්දෙන් අපිට තියාගන්න පුළුවන් limited problem solving. ඉතින් low cost products වලට ගොඩක් අපි routinized behavior එකක් තමයි තියෙන්නේ. නමුත් extensive වෙනකොට ගොඩක් expensive products වලට අපි යනකොට අපි ඒකට කාලයක් ඒ වගේම effort එකක් දරනවා. criterias හොඳට බලනවා. ඒවා establish කරගන්න බලනවා right. ඒ වගේ නමුත් routinized ඒවායිදී එහෙම නෙමෙයි. අපිට already establish වෙලා තියෙනවා. කලින් කිව්වා වගේ වගේම low cost products වලට ඒ වගේම frequent purchasing වලට consumer ගේ involvement එක අඩු වගේ දේවල් වලට මේක use කරන්න පුළුවන්. ඒ වගේම තමයි familiar product classes and brands also little thought and search or time is given to the purchase. Like I said අපිට වැය කරන්න වෙන කාලය research කරන්න යන effort එක thinking කොච්චරක් අපි ඒකට ස්පෙන්ඩ් කරන්න ඕනද කියන ඒවා හරියම අඩුයි when it comes to routinized response behavior. නමුත් extensive වෙද්දි limited එකේදී නිකන් ඒ ටික moderate level එකක වගේ තියෙන්නේ. ඊළඟට extensive වෙනකොට ඒකේ අනිත් පැත්ත. ඒතර මේ දෙකෙන් කොහොම එකක් මතක තියාගත්තා නම් හරි. ඊළඟට මට හිතෙන්නේ දැන් සාමාන්‍යයෙන් සර් ගොඩක් වෙලාවට අර තියරිම මේ අහනවට වඩා සර් බලන්න කියන්නේ අපිට තියරි එක තේරුම් අරන් තියෙනවද සහ ඒකත් එක්ක අපි ඇප්ලයි කරලා තියෙනවද හරියට කියන එකනේ. ඒකට ගොඩක් මාර එක්සැම්පල්ස් උත් එක්ක මේවා attach කරලා හොඳට ලිව්වනම් හරි මට හිතෙන්නේ. ඊළඟ simple model of consumer decision making. ඉතින් අර අපි මුලිනුත් මම හිතන්නේ කලින් slide එකේ තමයි කතා කරා input process and output stages තුනක් තියෙනවා mainly. ඒතර ගොඩක්ම input stage එකේදී marketing strategies මොනවාද influence කරනවා අපිට. ඒ වගේම social cultural environment එක. ඊළඟ process එක ගත්තාම අපිට තියෙනවා මේ need recognize කරන අපි මෙහෙම need එකක් තියෙනවා කියන එක. ඊළඟ pre-purchase search එකක් අපි දානවා මේකට. Evaluation of the alternatives. අපි තියෙන alternative options evaluate කරලා ඊළඟට එනවා ඊළඟ stage එකට output stage එකට where we make the final purchase and even also post purchase evaluation එකත් අපි සිද්ධ කරනවා මේ output stage එකේදී. ඒ කියන්නේ අපි බලනවා අපේ product එක අපේ expectations fulfill කරාද නැද්ද කියන එක. ඒකත් එක්ක අපි ඊළඟට behave වෙනවා.
එතකොට psychological field, organizational field and experiences උත් එන්නේ effect වෙනවා ඒවා process stage එකේදී. ඊට පස්සේ මේ තියෙන එකක් expand කරලා අපි ගත්තොත් input stage එකේදී firm එකේ marketing strategies කියලා කියන්නේ 4 P's, if it is a service 7 P's. ඊළඟ social cultural environment එක විදිහට අපිට external factors වලින් එහාට ගිහිලා family information sources ඊළඟට non commercial sources ඔය වගේ ගන්න පුළුවන් culture එක ඊළඟට අපේ social class එකේ වගේ දේවල් influence කරනවා input stage එකට. ඒවා අපිට ගන්න පුළුවන් as external influences, right? එතකොට consumer decision making එක සිද්ධ වෙන්නේ ඇත්තටම කියනවා නම් process stage එකේදී. ඒකදී තමයි අපි identify කරගන්නේ අපේ needs මොනවාද, අපි ඒ repurchase කරන්න යනවාද, evaluate කරනවා අපේ repurchase search එකක් කියලා කියන්නේ. ඒ කියන්නේ අර දැන් අපි ආයි මිලදී ගන්නවා නම් වගේ. ඊට පස්සේ evaluation of alternatives මොනවාද තියෙන දේවල් අපි evaluate කරන එකත් ඒකත් අපේ මනස ඇතුලේ සිද්ධ වෙන දෙයක්. එහෙම නැත්නම් අපිට මේ ඔව් එහෙම සිද්ධ වෙන්නේ. එතකොට psychological factors අපිට ඒකෙදි තමයි ඒ stage එකේදී තමයි influence වෙන්නේ. ඒ කියන්නේ individual differences ඉගෙන ගන්න motivation, perception, learning, personality, attitudes වගේ දේවල් ඒකටත් influence කරනවා. ඊට පස්සේ අපි ගත්තාම post decision behavior කියලා කියන්නේ අපි try කරලා බලනවා trial එකක් තියෙනවා purchase එක සිද්ධ වෙනවා ඒ වගේම තමයි ඊට පස්සේ අපි තීරණය කරනවා whether we are going for a repurchase or repeat purchase එකට යනවාද එතනදී අපි post purchase evaluation එකක් සිද්ධ කරනවා එතකොට දැන් consumer decision making එකේදී අපිට අපේ experiences බලපානවා ඒ වගේම දැන් අපේ post purchase evaluation එකත් mainly අපේ experiences වලට බලපානවා මොකද ඒකෙන් ඒ experience එකෙන් තමයි අපි ඊළඟට repurchase කරනවාද repurchase search එකකට යනවාද කියන එක තීරණය වෙන්නේ හරි ඊළඟ process එක අපි ගත්තාම process is concerned with how consumers make decisions. ඒ process එක යටතේ අපි බලන්නේ කොහොමද මේ consumersලා decisions ගන්න කියන එක. It has 3 steps and is influenced by the psychological field. The psychological field has 2 key concepts, perceived risk and the evoke set. එතකොට දැන් මේ steps ටික influence කරනවා කවුද? Psychological field එක which has 2 main concepts which is the perceived risk and the evoke set. So අපි simply අපේ මේ process එක අපි ගත්තොත් අපිට need recognition එකක් තියෙනවා ඊළඟ pre-purchase search එක and then the evaluation of alternatives. මේ ටික අපිට input එකේදී තමයි input stage එකේදී මේ ටික වෙනවා කියලා අපි කිව්වේ. ඒතර අපි need recognition කියන්නේ මොකක්ද කියලා බලුවොත් අපි බලනවා අපේ actual state එකයි desired state එකයි අතර වෙනස. විදිහට අපිට ගන්න පුළුවන් need එකක් විදිහට. එතකොට මේ දෙක අතර perceived differences තියෙන්න පුළුවන්. Above the threshold and below the threshold වෙන්න පුළුවන්. එතකොට above the threshold උනොත් තමයි අතරම කියනවා නම් එතන problem එකක් තියෙන්නේ. අපි need එකක් අපිට තියෙනවා කියන එක recognize කරගන්නවා. නමුත් below the threshold උනොත් අපි need එකක් තියෙනවා කියන එක recognize කරගන්නේ නැහැ. need එකක් නැතු වෙන්න පුළුවන්. ඊළඟ pre-purchase search එකේදී consumers rely on past experiences as an internal source of information. The internal source of information විදිහට අපේ past experiences පාවිච්චි කරනවා. ඒ වගේම if this is insufficient then consumers undertake external search of information. අපිට experiences තියෙනවා නම් අපි ඒ experience එක පාවිච්චි කරලා decision එකක් ගන්නවා purchasing search එකත් එක්ක. නමුත් අපිට එහෙම ලොකු experiences නැත්නම් අපි external sources වලට යනවා. ඒතර external sources කියලා කියන්නේ level of product knowledge. ඒ කියන්නේ extent of external search එක determine වෙනවා depending on the perceived risk, level of product knowledge. ඒ කියන්නේ අපි දැන් internal experiences නැත්නම් අපි internally අපිට experiences නැත්නම් අපි external sources consider කරනවා. ඒකට ඒ sources වලට යන්න ඕනෙකම තීරණය වෙනවා අපිට තියෙන product knowledge එක ඊළඟට අපි perceived risk එක ඒ වගේම perceived impact information they'll have on quality of the decision and then availability of time, ease of obtaining information ඒ වගේ දේවල් අපිට consider කරන්න සිද්ධ වෙනවා when it comes to going for an external source. ඊළඟට අපිට ගත්තාම perceived risk එක. අපේ perceived risk එක හැදෙනවා types කීපයක එකතුවකින්. functional risks වෙනවා. ඒ කියන්නේ product එක හරියට අපි හිතන විදිහට function වෙන්නේ නැති වුණොත්. ඒ කියන්නේ අපේ needs හරියට meet වෙන්නේ නැත්නම් product එකකින් අපි ඒකට කියනවා
functional risk එකක් තියෙනවා කියලා. ඊළඟ physical risk එකක් කියලා කියන්නේ product එක not safe maybe for yourself and even for your family or friends. එතකොට ඒක තමයි physical risk එක කියන්නේ. ඊළඟ financial risk එකක් කියලා කියන්නේ දැන් ප්‍රොඩක්ට් එකක් යම් කිසි ගානකට මිලදී ගත්තාම ඒ ගානට වටින්නේ නැත්නම් ඒ ප්‍රොඩක්ට් එක ඒ ෆයිනෑන්ෂල් රිස්ක් එකක් විදිහට අපි සලකනවා. ඊළඟ සෝෂල් රිස්ක් එකක් කියලා කියන්නේ සෝෂලි දැන් මොකක් හරි භාණ්ඩයක් මිලදී ගත්තාම අපිට ඒක පාවිච්චි කරනකොට අපිව නිකන් සොසයිටි එක ඇතුලේ එම්බැරස් වෙනවා වගේ නම් ඒකදී අපිට සෝෂල් රිස්ක් එකක් කියලා අපිට ඒක සලකන්න පුළුවන්. සයිකොලොජිකල් රිස්ක් එකක් කියලා කියන්නේ risk a poor product choice will impact on consumer self esteem. ඒ කියන්නේ අර ටිකක් social risk එකත් එක්ක පොඩ්ඩක් සමානයි. මොකද අපි සොසයිටි එකේ එම්බැරස් වෙනකොට ඒක අපේ self esteem එකටත් negatively බලපානවා. ඒකට අපි මොකක් හරි poor product choice එකකට ගියාම ඒක අපේ self esteem එකට බලපානවා නම් ඒක අපි psychological risk එකක් විදිහට සලකනවා. ඒ වගේම time risk එකක් තියෙනවා. ඒ කියන්නේ amount of time spent in the product search will be wasted. ඒ කියන්නේ අපි දැන් හොඳට හොයලා දැන් pre purchase search එකක් අපි කරනවානේ. ඒතර ඒකෙදි අපි ඒකට යොමු කරන කාලය, cost එක ඔක්කොම අපරාධයක් වෙනවා, time එක අපරාධයක් වෙනවා. අපි product එක හරියට perform කරේ නැත්නම් it doesn't meet our expectations. So then there is a time risk. ඉතින් අපි ඒ perceived risks ටික identify කරගෙන අපි බලන්න ඕනේ ඊට පස්සේ evaluate කරගන්න ඒවත් එක්ක මේ අපේ alternatives ටික අපිට තියෙනවා. ඒකට consumers rely on two types of information, the evoke set and the criteria they use to evaluate each brand. එතකොට හැමෝටම තියෙන ඒගොල්ලන්ගේ අඳුරගත්ත evoke set එකක් කියලා එකක්. ඒ කියන්නේ list of brands or stores from which they will make their selection. ඒ කියන්නේ දැන් අපි මොනවා හරි සීනි ගන්නවා නම් සීනි වලට තියෙන අපේ box set එක වෙන්න පුළුවන් මොකක් හරි ගේ ළඟ තියෙන සිල්වර් බඩු කඩයක් එහෙම නැත්නම් කීල්ස් or කාගිල්ස් ඒ වගේ වෙන්න පුළුවන් එහෙම නැත්නම් තොග බඩු කඩය. ඒතර ඒ ටික තමයි අපේ box set එක වෙන්නේ. ඒක මම roughly කිව්වේ. ඉතින් fast food වලට යනවා නම් restaurants ඒ පැත්තට යනවා නම් Pizza Hut, McDonald's, KFC, Domino's, Papa's වගේ අපේ box set එකක් තියෙනවා. ඒකට අපි සාමාන්‍යයෙන් ඒ වයින් අපි මිලදී ගන්නවා. Right, ඒක තමයි අපේ evoke set එක විදිහට අපි සලකන්නේ. ඒතර it's a list of brands එහෙමත් නැත්නම් stores වෙන්න පුළුවන් from which we normally make our selections, right, purchase selection. ඊළඟට criterias තියෙනවා අපි සාමාන්‍ය brand එකක් හොඳයි කියලා evaluate කරගන්න. ඒතර මේ දෙකත් එක්ක අපි මේ දෙක මත rely වෙනවා when it comes to evaluating the alternatives that we have. Evoke set is also called as a consideration set, right? ඒක තවත් කියන නමක් තමයි consideration set. මොකද අපි ඒක consider කරනවානේ ඒ evoke set එක ඇතුලේ තියෙන different brands ටික අපි consider කරලා බලනවානේ when we are making our choice. ඒකට consideration set එකක් කියලා කියන්නේ. ඊළඟට the evoke set is small number of brands. ඒකේ හැම වෙලේම ගොඩාක් නැහැ. හරිම මේ limited කීපයක් තමයි තියෙන්නේ. Right? ඊළඟට the criteria used to evaluate the brand is usually based on important product attributes. ඒක ගොඩක් වෙලාවට දැන් අපි criterias විදිහට set කරගන්නේ. ඒකේ තියෙන මේ product attributes, right? සාමාන්‍යයෙන් මේ product attributes එතකොට marketers ලා විදිහට ඒවා අනිවාර්යයෙන්ම අපි fulfill වෙන්න විදිහ product එකක් වෙන්න ඕනේ customer ට දෙන්න. මොකද ඒගොල්ලෝ expect කරනවා මේ product attributes අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ කියලා ඒ product එකේ. එතකොට ඊට අමතරව අපි value addition එකක් කරන්න යනවා නම් අපිට පුළුවන් ඒකට අලුත් features එකතු කරන්න instead of in addition to those attributes, right? The evoke set as a subset of all brands in a product class. එතකොට අපි ගත්තාම මේ all brands අපිට තියෙනවා. ඒ කියන්නේ මොනවා හරි product එකකට අදාළව ඒ products offer කරන different brands වල එකතු අපි ගන්නවා. ඒක ඇතුලේ අපිට තියෙනවා ඒ ඔක්කොම brands අපි ගත්තාම ඒක ඇතුලේ සමහර brands අපි දන්නවා, සමහර brands අපි දන්නේ නැහැ. එතකොට මේ දන්න brands ටික තියෙනවානේ known brands අතර තියෙනවා අපිට ඒක classify කරගන්න පුළුවන් evoke set එක inept set එක and inert set එක කියලා අපිට ඒ ටික sets වලට කඩා ගන්න පුළුවන්. මේවා known brands ටික. එතකොට evoke set එක කියලා කියන්නේ අපි දැන්
ඔව් ඒ කියන්නේ දැන් සමහර බ්‍රෑන්ඩ්ස් දැන් අපි දන්නවා වුණාට අපි ඒව ඇක්සෙප්ට් කරනවා නම් ඒ බ්‍රෑන්ඩ්ස් ඒව තමයි අපේ ඉවෝක් සෙට් එකට අදාළ වෙන්නේ. සමහර දන්න බ්‍රෑන්ඩ්ස් නමුත් අපි ඒව අන්ඇක්සෙප්ටඩ් බ්‍රෑන්ඩ්ස් විදියට සැලකනවා. ඒ කියන්නේ හිතමු දැන් අපි KFC එක දන්නවා වුණාට සමහරට අපි චිකන් කන්න නැති කෙනෙක් වුණා නම් එයා ඒ බ්‍රෑන්ඩ් එක ඇක්සෙප්ට් කරන්නේ නැති වෙනවා. ඒකට KFC එක වැටෙන්නේ එයාගේ ඉන්ඇක්සෙප්ට් එකට. රයිට් ඊළඟට නෝන් බ්‍රෑන්ඩ් එකක් වුණාට ඒක ඉන්ඩිෆරන්ට් බ්‍රෑන්ඩ් එකක් නම් ඒක අපි සලකනවා අපේ ඉනෙට් සෙට් එකක් විදිහට. ඊට අමතරව ඕවර්ලුක්ඩ් බ්‍රෑන්ඩ්ස් උත් තියෙනවා වෙන්න පුළුවන්. ඒක සෙට් එකක් නැහැ කියන්නේ. ඊළඟට බොක්ස් සෙට් එක ඇතුලේ අපිට තියෙනවා අපි පර්චේස් කරන බ්‍රෑන්ඩ්ස් and අපි මේ not purchased brands. So ඒ කියන්නේ සමහර වෙලාවට අපේ බොක්ස් සෙට් එක ඇතුලේ තියෙන බ්‍රෑන්ඩ්ස් වලින් සමහර බ්‍රෑන්ඩ්ස් වලින් අපි පර්චේස් කරලා තියෙනවා වෙන්න පුළුවන්. සමහර ඒවා අපි පර්චේස් කරලා නැති වෙන්න පුළුවන්. හරි. ඒකට බොක්ස් සෙට් එක කියලා කියන්නේ මෙන්න මේ රවුන්ඩ් කරලා තියෙන අතර ඒ ටිකට තමයි අපි බොක්ස් සෙට් එක කියලා කියන්නේ. ඊළඟ possible reasons for product non purchase. ඇයි අපි product එකක් purchase කරන්නේ නැති වෙන්නේ හේතු කියන එක තමයි මෙතන බලන්නේ. ඔව් බ්‍රෑන්ඩ් එක සමහර වෙලාවට perceived වෙලා තියෙනවා unable to satisfy the needs. ඒ කියන්නේ අපිට තේරුම් ගිහින් තියෙනවා මේ product එක ඇවිල්ලා අපේ needs satisfy කරන්නේ නැහැ කියලා. ඒක එක reason එකක්, right? And then brand may be unknown because of consumers lack of exposure to its promotional activities. ඒ කියන්නේ දැන් company එකක් ඒගොල්ලෝ promotional activities කරාට as consumers අපි ඒවට expose වෙලා නැත්නම් ඒකත් ඔන්න එක reason එකක්. මොකද සමහර තැන්වලදී සමහර කන්සියුමර්ස්ලා දැන් අර අපි කිව්වේ පැසිව් මොඩල් එකේ වගේ අපි ප්‍රොමෝෂන්ස් දිහා බලලා ඩිසිෂන්ස් ගන්නවා කියලා. ඒකට ඒ වගේ පැසිව් කන්සියුමර්ස්ලාට ප්‍රොමෝෂන්ස් අපි දැකලා නැත්නම් ඒගොල්ලන් ඒ ප්‍රොඩක්ට් එකට යන්නේ නැති වෙන්න පුළුවන්. ඒ ඩිසිෂන් එක මේ පර්චේස් ඩිසිෂන් එක ගන්න නැති වෙන්න පුළුවන්. right? ඊළඟට brand may be unacceptable because of poor positioning. සමහර ප්‍රොඩක්ට්ස් තියෙනවා ඒකේ quality එක extreme ඒ කියන්නේ හොඳට excellent වුණාට ඒගොල්ලන් position වෙලා තියෙන වැරදි විදියට නම් අන්න එතකොටත් අපි ගන්න නැති වෙන්න පුළුවන්. සමහරට poorly function වෙන brand product එකක් හොඳට position කරලා තියෙනවා නම් as a result of perfect marketing capabilities සමහරට ඒකට හොඳ තැනක් තියෙනවා වෙන්න පුළුවන් ඇත්තටම quality product එකට වඩා. ඊළඟට brand may not have any special or relevant benefits. ඒ කියන්නේ brand එකට අපිට දෙන්න පුළුවන් කන්සියුමර්ස්ලට දෙන්න පුළුවන් unique special and also related benefits නැති වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවන් වලදීත් අපි decide කරනවා මේ purchase එක කරන්න නැහැ කියලා. ඒ වගේම brand may not have been targeted at that segment. ඒ කියන්නේ ඒකේ target segments තියෙනවානේ. එතකොට අපි ඉන්න කන්සියුමර් ඒ ටාගට් සෙග්මන්ට් එකට අයිති වෙන්නේ නැතිනම් එතනත් පොඩි ගැටලුවක් තියෙනවා. එතකොට ඒ ටාගට් සෙග්මන්ට් එක ඒ පොසිෂන් කරන ඒ ප්‍රොමෝට් කරන බ්‍රෑන්ඩ් එක ප්‍රොඩක්ට් එක ගන්නෙ නැති වෙන්න පුළුවන්. ඊට පස්සේ some attributes used as purchase criteria in product categories. එතකොට සමහර දැන් අපි ගත්තොත් personal computers වගේ ගන්නකොට අපි product attributes විදිහට සලකනවා. product criterias ටික තමයි අපි ගන්නවා. ඔයගේ සමහරට maybe speed එක, price එක ඔය වගේ දේවල් ටිකක් අපි consider කරලා බලනවා. right? laptop එකක් ගන්නකොට අපි සලකා බලන criteria. watch එකක් ගන්නකොට frozen dinner එකක් ගන්නකොට paper towels මේ වගේ මේ නිකන් මතක තියාගන්න අපි consider කරන criterias තමයි මේ තියෙන්නේ. ඊළඟ brand credibility එකත් ඇත්තටම කියනවා නම් ගොඩක් වැදගත් වෙනවා. මොකද trustworthiness and the expertise improve chances the brand will be included in a consideration set. එතකොට දැන් අපි අපේ known brand set එකට evoke set එකට අපිට දාගන්න පුළුවන්. අපි දාගන්නේ සාමාන්‍යයෙන් දැන් කියලා කිව්ව අපි accept කරන්න ඕනේ කියලා හැම වෙලේම මේ brands ටික අපේ consideration set එකට එන්න නම් එතකොට ඒකට brand එක යාගේ පැත්තෙන් හොඳ trustworthiness එකක් develop කරන් තියෙන්න ඕනේ with the customers. ඒ වගේම expertise එකක් පෙන්නන්න ඕනේ with what they're doing. ඊළඟ 3 factors impacting brand credibility are perceived quality of the brand. ඊළඟ perceived risks associated with the brand. ඊළඟට තියෙනවා information costs saved with that brand. ඒ කියන්නේ අපි mainly factors තුනක් අපිට බලපානවා brand එකේ credibility එක තීරණය වෙනකොට. ඒ කියන්නේ perceived quality එක බලන්න ඕනේ. ඒ වගේම perceived risks මොනවද associate වෙන්නේ කියලා බලනවා අපි ඒ brand එකත් එක්ක. quality එක risk එක and then information costs save වෙනවද කියලා බලනවා. consumer decision rules.
compensatory decision rules and non-compensatory decision rules කියලා rules mainly දෙකකට අපි බෙදනවා. Consumer evaluates brands in terms of each attribute and computes a summated score of each brand. ඒ කියන්නේ consumer තියෙන brand alternatives ඔක්කොම evaluate කරලා ඒගොල්ලන්ගේ evaluate කරනවා in terms of the product attributes and then ඒකට අපි score එකක් හදා ගන්නවා evaluate කරලා ඒ හැම brand attribute එකකට මේ කියන්නේ අපි අතන ගත්ත laptop එකක නම් අපි බලනවා speed එකයි price එකයි type එක ඒ වගේ criteria ටික ඔක්කොම අපි laptop එකට අදාළව මේ list down කරලා ඒවට අපි scores දීලා අපි ඒකේ දැන් අපි laptops ගත්තොත් ඉතින් HP Dell Asus ඔහොම කියලා brands ටික අරගෙන අර criteria ටිකක් දාගෙන ඒවල අපි scores දීලා අපි ඒවයි summation එක අරගෙන බලනවා වැඩිම score එකක් තියෙන්නේ මොකටද කියලා. Under compensatory decision rule, right? And then it allows a positive evaluation on one attribute to balance out a negative evaluation on another attribute. සමහර වෙලාවට දැන් අපි හැම table එකකට දාගත්තායින් පස්සේ අපිට පේනවනේ දැන් සමහර attributes වලට ලකුණු වැඩියෙන් තියෙනවා සමහර attributes වලට ලකුණු අඩුවෙන් තියෙනවා. එතකොට ඒකෙදී සමහරට ඒ වැඩියෙන් තියෙන එක අපි දැන් අතන summation එක බලනකොට ඒක අපිට පොඩි disadvantage එකක් වගේ වෙන්නත් පුළුවන් සමහරට. It was an uncompensatory decision rules කිව්වහම does not allow consumers to balance positive evaluations on one attribute against a negative evaluation on another. ඒක තමයි. ඒ කියන්නේ දැන් අතනදී අපි ලකුණු වැඩියෙන් තියෙන attribute එකක් negatively තියෙන attribute එකක් pays off කරන්නේ නැහැ. Evaluation එකේදී. Under non-compensatory decision rules. Products with a negative evaluation on key attributes are eliminated from further consideration. ඒකෙදි දැන් අපි ගත්තාම negative evaluations අපිලා තියෙනවා නම් මොකක් හරි attribute එකකට ඒක කෙලින්ම අපි අයින් කරලා දානවා. ඒ product එක ඒක අපි alternative එකක් විදිහට ගන්නෙ නැහැ. මොකද key attribute එක negative evaluation එකක් තියෙනවා නම් ඒක වැඩක් නැහැ කියලා තමයි අපි මේ decision rule එකේදී අපි හිතන්නේ. compensatory එකේදී හැම වෙන්නේ නැහැ. මොකද අර එකේදී balance out වෙන්න පුළුවන් summation එකක් ගන්න නිසා. මේ තියෙන consumer decision rules ගත්තාම මේ තියෙන මේ විදිහටම අපි models ටික දාලා ඒවා attributes ටික list කරලා total එක calculate කරලා බලනවා. දැන් මෙතන ගත්තොත් model X තියෙනවා ලකුණු 84ක්. ඒ කියන්නේ දැන් මේ summation එක විදියට ගත්තොත් මෙයා තමයි වැඩිම. ඒකට අපි මේකට යන්න පුළුවන්. නමුත් මේ non compensatory එකත් එක්ක බලුවොත් දැන් සමහර ඒවා මේ වැඩියෙන් තියෙන ලකුණු මෙතන 10ක්. ලකුණු හැබැයි මෙතන දෙකක් තියෙනවා. දැන් එතකොට මේක බැලුවොත් දැන් DVD player එක අනිත් model 10 එකේ තියෙන exceptionally 10. ඊළඟ අනිත් එකත් සාපේක්ෂව වැඩි. ඒ වගේ එතකොට ඒක non compensatory rule එකට අනුව නම් අපි ඒක අයින් කරලා දානවා වගේ එකක් මට තේරිච්ච විදියට ඊළඟට for non compensatory decision rules එතකොට ඒ non compensatory decision rules උත් mainly හතරක් අපිට තියෙනවා conjunctive disjunctive and lexicographic and elimination by aspects rule. Consumer conjunctive rule එකේදී consumer sets a cut-off point for each attribute. ඒක තමයි. එතකොට දැන් ඒකෙදී conjunctive එකේදී ඒ කියන්නේ අපි දැන් අතන මොකක් හරි cut-off mark එකක් ඒ කියන්නේ අපි හිතනවා ලකුණු 5ට වඩා අඩුයි නම් අපි ඒක ගන්නෙ නැහැ. ඒ වගේ අපි set cut-off point එකක් දාගන්නවා under conjunctive rule. ඒකෙදී any product not reaching the cutoff will be eliminated from consideration. දැන් අතන example එකේ වගේ ගත්තොත් දැන් මෙතන ලකුණු 5 නම් අපි දාගන්න cutoff එක ඒකට වඩා අඩුයි නම් අපි ගන්නෙ නැහැ. ඒ කියන්නේ මේ 4 වගේ තියෙනකොට එහෙනම් ඒක අපි මේ options දෙක අපිට අයින් කරන්න පුළුවන්. ඒ වගේ. ඊළඟට disjunctive rule එක consumer sets a minimally accepted cutoff point for each attribute. එතකොට හැම attribute එකකටම අපි consumer set a cutoff point for each attribute. Minimally accepted cutoff point එකකුත් අපි දෙනවා නම් ඒක disjunctive rule එක විදිහට අපිට ගන්න පුළුවන්. Any product reaching the cutoff will be considered. Reaching the cutoff will be considered. Lexicographic rule එකේදී consumers rank the attributes in terms of perceived importance. ඒ කියන්නේ එතකොට දැන් අපි attributes ටික list down කරනකොට අපිට තියෙන මේ perceived importance එකක් තියෙනවානේ product එකක් සම්බන්ධව ඒ perceived importance එකට අදාළව තමයි අපි attributes ටික list down කරන්නේ. ඒකල්ල බලනවා අපි වැඩියෙන් ලකුණු තියනවද එහෙම කියලා. Then chooses the brand that is the best
on the most important attribute. එතකොට අපි attributes list down කරාම එතකොට අපි පළවෙනියටම තියෙන අපේ mostly important attribute එකනේ. එතකොට අපි බලනවා මේ choosing the brand which has the highest mark for that most important attribute. ඊළඟට elimination by aspects එකේදී වෙන්නේ consumers rate the attributes in order of importance and set minimum cutoff values. ඒ attributes ටික ඒගොල්ලෝ rate කරලා according to the importance and then set karagana minimum cutoff values to make the selection. Brands are eliminated that fail to meet the set cutoff points for the most important attributes. ඒක වෙලා නිකන් අර conjunctive and lexicographic දෙකේ නිකන් එකතුවක් වගේ නිකන් මට හිතෙනවා. ඒ කියන්නේ cutoff point එකකුත් අපි දාගන්නවා මේ හැබැයි ඒ දාගන්නේ most important attributes වලට. Shopping strategies, elimination by aspects. Well, I think practical loyalists who are looking for ways to save on brands they would buy anyway. Loyal කට්ටිය කොහොම කරත් ඒ brand එකකින් මිලදී ගන්නවානේ. ඒකයි. ඊළඟ bottom line price shoppers කියලා කියන්නේ buy the lowest priced item with no regard to the brand. brand එක ගැන consider කරන්නේ නැතුව අඩුවම price එකක් තියෙන product එකේ product එක ගන්න. ඊළඟ opportunistic switchers looking for the best deal from the Evoke set. ඒගොල්ලෝගේ Evoke set එකෙන් ඒගොල්ලෝ best for deal එක දෙන product එක brand එක ඒගොල්ලෝ තෝර ගන්නවා. එතකොට ඒගොල්ලන්ට අපි කියන opportunistic switchers කියලා. මේවා වෙලා shopping කරනකොට අපි පාවිච්චි කරන එක consumers ලා පාවිච්චි කරන strategies. With special reference to elimination by aspects. Decision rules යටතේ. ඊළඟට deal hunters ලා කියලා කියන්නේ looking for the best bargain and are not brand loyal. ඒතර ඒගොල්ලෝ ඇවිල්ලා deals නේ හැම වෙලේම බලන්නේ. ඒතර ඒගොල්ලෝ කිසිම brand එකකට මේ loyal වෙන්නේ නැහැ. ඒගොල්ලෝ deal එකක් best deal එකක් දකපු ගමන් ඒකට මාරු වෙලා යනවා. Functionally illiterate consumers කියලා කියන්නේ සාමාන්‍යයෙන් දැන් අපිට ඔය මේ ඒ කියන්නේ කියව ගන්න බැරි නම් consumerට ඒ කියන්නේ හරියට යාට cognition එක ability එක පොඩ්ඩක් අඩුයි නම් reasoning ability එක අඩුයි නම් වගේ අපි කියනවා ඒගොල්ලෝ illiterate කියලා. කියන්න බැරි වගේ නම් කියවන්න බැරි වගේ නම් ඒ වගේ functionally illiterate consumers. එතකොට 20% of the consumers don't have the basic language and arithmetic skills. Language සමහරට කතා කරන්න පුළුවන් සමහරට ලියන්න බෑ ඒ වගේ ඊළඟ arithmetic skills එකතු කරන්න අඩු කරන්න බැරි වෙනවා. Yeah. ඒ වගේ උගලන්ට තමයි අපි කියන්නේ functionally illiterate consumers ලා කියලා. They make decisions differently. ඒතර ඒ වගේ අය decisions ගන්න හරිම වෙනස් විදිහට. ඒතර as marketers අපි ඒගොල්ලෝගේ behavior එක ගැනත් හොඳට concern වෙන්න ඕනේ. එතකොට ඒගොල්ලෝ concrete reasoning එකක් පාවිච්චි කරනවා and use non-compensatory decision rules. Yeah. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ඒගොල්ලෝ එක attribute එකක් දිහා විතරක් බලනවා වෙන්න පුළුවන්. දැන් ඒගොල්ලන්ට ඒ කියන්නේ price එක ගැන different brands වල prices අතර තියෙන difference එක ඒගොල්ලන්ට arithmetically ඒගොල්ලන්ට හදාගන්න බැරි නම් තේරුම් ගන්න බැරි නම් වගේ ඒගොල්ලෝ සමහරට consider කරනවා වෙන්න පුළුවන් product එකේ colorfulness එක package එකේ ඒ වගේ දේවල්. එතකොට ඒගොල්ලෝ ඒ attribute එක මත පදනම් වෙලා තමයි decision එක ගන්න. ඒ වගේ. නමුත් rational decision maker කෙනෙක් economic model එකට අනුව එයා සමහරට ගන්නවා වෙන්න පුළුවන් prices ඔක්කොම හොඳට compare කරලා ඒ වගේ. නමුත් මේගොල්ලෝ functionally illiterate නේ. ඒතකොට ඒගොල්ලෝ ගොඩක්ම පාවිච්චි කරන්නේ non compensatory decision rules කියන එක මතක තියාගන්න. ඊළඟ consequences අපි ගත්තොත් මේගොල්ලෝගේ tend to purchase larger box even if label on smaller box is better value එකයි. ඒ කියන්නේ ඒගොල්ලෝ හිතනවා දැන් size එකකින් වැඩිම box එක තමයි එනම් perfect එක කියලා. නමුත් සමහරට small box එකේ තියෙන value එක product එක ඊට වඩා value addition එකක් ඒගොල්ලන්ට දෙනවා වෙන්න පුළුවන්. නමුත් ඒගොල්ලන්ට ඒක තේරුම් ගැනීමේ හැකියාවක් නැහැ. ඒ නිසා ඒගොල්ලෝ ඒක ඒ decision එක ගන්නවා. ඊළඟට use sight reading recognize the logos. මේ වගේ අයට ගොඩක් මම කලින් කිව්වා වගේ colors ඊළඟට logos ඊළඟට ඒ වගේ දේවල් ගොඩක් ඒගොල්ලෝගේ decision එකට බලපාන. ලස්සන logo එකක්ද කියන එක වගේ දේවල්. ඊළඟට treating words and numbers as pictorial elements. නිකන් ඒගොල්ලන්ට ඒව නිකන් images ටිකක් විතරයි ඒවා. මේ words and numbers.
ඊළඟ how do functionally literate consumers decide? Yeah. Elaborate කරනවාද basically thinking ද කියලා බලන්න පුළුවන් අපිට. coping strategies තියෙනවා ඒගොල්ලන්ට. මුලින්ම පටන් ගත්තොත් predictions වලට ඒගොල්ලෝ යනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ දැන් logos ඊළ පස්සේ මේ package එකේ තියෙන ඒවා දිහා බලලා ඒගොල්ලෝ pictographic thinking එකකට යනවා. ඊළඟ concrete reasoning කොහොමද පාවිච්චි කරන්නේ. ඒවත් එක්ක තමයි ඒගොල්ලෝ මේ decisions ගන්නෙ. ඊළඟට emotional trade offs තියෙනවා. ඒ වගේම තමයි trading economic value and convenience for emotional outcome. ඒ වගේම single attribute decisions තමයි ගන්න. කියන්නේ අර කිව්ව non compensatory rule එක අනුව ඒගොල්ලෝ එක important attribute එකක් දිහා තමයි බලන්නේ කියලා ගොඩක්. ඒ වගේම ඒගොල්ලන්ට ඕන වෙලාවක ඒගොල්ලෝ මේ decide කරනවා depending on the emotional outcomes and also ඒගොල්ලන්ට ඒ purchase එක කරන්න තියෙන පහසුව සම්බන්ධව ගත්තොත් මේවා නම් එහෙම ලොකුවට මේ මම හිතන්නේ පේපර් එකේ තිබුණේ නැහැ නිකන් ඒගොල්ලෝ පාවිච්චි කරන coping strategies විදිහට තියෙනවා avoidance and confrontation problem and emotion focused ඒගොල්ලෝ unfulfilled need එක fulfill කරගන්න ඒගොල්ලෝ බලනවා නමුත් ඒක ගොඩක්ම emotion focused එකක් and pre decision and post decision strategies implemented to offset outcomes from other strategies. Incomplete information and uncomparable alternatives. Consumers often face incomplete information on which to base decisions. සමහර වෙලාවට incomplete information මත ඉඳගෙන අපිට decisions ගන්න සිද්ධ වෙනවා. එතකොට strategies exist to cope with missing information. සමහර වෙලාවට එහෙම incomplete information තියෙනකොටත් අපිට යම් strategies follow කරන්න පුළුවන් as consumers. ඒ තමයි I mean already they are following can delay the decision. ඒකදී අපි හරියට information ටික completely දැනගන්නකම් අපි ඒ decision එක delay කරනවා ගන්න එක. ගොඩක් මේක කරන්නේ අපි high risk එකක් තියෙන products වලට. We can ignore missing information and continue with the existing rule. දැන් අපි එක attribute එකක් ගැන විතරක් නම් බලන්නේ අපිට අනිත් attributes ගැන incomplete information තියෙනවා නම් අපි ඒව ignore කරලා දානවා. Can change the decision strategy to one that better accommodates the missing information. Yeah, decision strategy එක simply ඒගොල්ලන්ට මාරු කරලා දාන්න පුළුවන්. ඊළඟට can infer the missing information. මේවා එහෙම ලොකුට ඇවිල්ලා තිබුණේ නැහැ. Research has found that consumers with missing information tend to purchase the option that is deemed superior on the common attribute. Purchase behavior. Trial purchases හරි purchase behavior කියලා අපි ගන්න පුළුවන් ඒගොල්ලන්ගේ අපි ඒගොල්ලන් first time නම් product එක ගන්න ඒගොල්ලන් trial purchase එකක් කරනවා product එක පාවිච්චි කරලා බලනවා ඊට පස්සේ repeat purchase කියලා කියන්නේ consumer has found the product satisfying and ඒකත් එක්ක satisfy වෙච්ච නිසා repurchase එකකට යනවා ඒ කියන්නේ repeat purchases ඊළඟ long term commitment purchase එකක් කියලා කියන්නේ දැන් ගොඩක් වෙලාවට වටිනාකමින් වැඩි decision මේ product එකක් වගේ නම් අපි ඒකට commitment එකක් long term commitment එකක් දානවා. Purchase එක ගොඩක් වෙලාවට durable good එකක් නම් where trial purchase is not possible. ඒ කියන්නේ fridge එකක් ගන්නවා නම් ඉතින් අපිට try කරලා බලන්න බෑනේ. ඊළඟ retail environment mood and behavior. consumer decision making එකට බලපානවා මේ. මොකද අපි retail environment එකකට වගේ ගියාම specifically ඒකේ atmosphere එක music එකක් හොඳ දාලා තියෙනවද lighting වලින් ලස්සනට අර product features එහෙම පේනවනේ physical features එහෙම ගත්තාම ඊළඟ mood එක මොන වගේ mood එකක්ද create කරලා තියෙන pleasure මේ එකක්ද displeasure ද arouse වෙන එකක්ද අපිව මේ emotionally ඒ වගේ බලන ඊට පස්සේ behavior එක කිව්වහම අපි කොච්චර time එකක් ඒකේ spend කරනවද in the store and money කොච්චර අපිට budget එකක් තියනවද spend කරන්න decision process එක අපි යන and exploration එකක් අපි සිද්ධ කරනවද about different other products that are available in the store. ඊළඟ post purchase evaluation එක කිව්වහම prior experiences තියෙනවා and then the product performances තියෙනවා.
ඉතින් ඒ කියන්නේ අපි කලින් ගත්ත භාණ්ඩයක් නම් අපිට ඒකත් එක්ක prior expectations sorry අපි product එකක් ගන්නකොට දැන් මේ post purchase නේ කියන්නේ අපි purchase එක කරලා ඉවර වෙලා අපි ඒක evaluate කරනවා. ඒ evaluate කරලා කියන්නේ අපි කරලා අපි බලන්නේ evaluate කරනවා කියන එකෙන් අපි බලන්නේ අපිට කලින් දැන් අපි product එක ගන්න කලින් අපිට තිබ්බ expectations අපේ product performances එක match වෙනවද කියන එක. ඒතර product performances exceed කරනවා නම් ඒ expectations අපි satisfied කියලා කියන්න පුළුවන් කස්ටමර්. ඊළඟ product performances හරියටම ඒ expectations එක්ක match වෙනවා නම් අපි කියනවා එතනදී neutral feeling එකක් තියෙනවා. okay වගේ feeling එකක්. ඊළඟට product performances below the expectations නම් තියෙන්නේ නම් ආයෙලා dissatisfied කියලා අපිට කියන්න පුළුවන්. Strategies to reduce purchase cognitive dissonance. Cognitive dissonance. Consumer will rationalize the decision as being wise. ඒ කියන්නේ සමහර වෙලාවට දැන් අපි මොකක් හරි purchase එකක් කරායින් පස්සේ අපිට post purchase ඒ කියන්නේ purchase කරලා ඉවරනායින් පස්සේ අපිට සමහර වෙලාවට ඒක ගැන එක්කෝ positive එක්කෝ negative feelings එන්න පුළුවන්. ඒතර ඒකත් එක්ක අපි කොයි විදිහටද ඩීල් වෙන්නේ කියන එක වගේ එකක් තමයි මෙතනදී කතා කරන්නේ. ඒතර අපි සමහර වෙලාවට අපි අපේ decision එක තමයි හොඳම decision එක කියලා ඒක rationalize කරන්න බලයි. එහෙමත් නැත්නම් consumer may seek out advertising that supports their choice. ඒ කියන්නේ ඒගොල්ලෝ already purchase decision එක කරලා ඉවරයි. ඉවර වෙලා ඒගොල්ලෝ බලනවා වෙන advertisements එහෙම මේ තියනවාද කියලා ඒගොල්ලෝ කරලා තියනවාද කියලා that will support their choice. Then consumers may attempt to persuade friends and family to buy the same brand. ඒතර යාට ගොඩක් වෙලාවට satisfying මේ එකක් නම් ඇවිල්ලා තියෙන්නේ. එයා ඒක recommend කරනවා අනිත් අයටත් මේ product එක හොඳයි මේ brand එක හොඳයි කියලා ගන්න කියලා. Consumer may talk to other satisfied consumers for reassurance. So ඒගොල්ලන්ට satisfy feeling එකක් දැවිලා තියෙන කියලා බලන්න සමහරට reassure කරගන්න. ඒගොල්ලන් when consumers who have already tried out the product will ඒගොල්ලන් එක කතා කරනවා වෙන්න පුළුවන්. Consumer what is this consumer gifting behavior gifting කියලා කියන්නේ ලංකාවේ නම් වැඩි gifting behavior එකක් දකින්න නැහැ නමුත් gifting එක ඇවිල්ලා ගොඩක්ම symbolic act එකක් විදිහට තමයි අපිට දකින්න පුළුවන් වෙන්නේ. ඒතර gifting 5 types of gift givings are there. intergroups අතර ඊළඟට intrapersonal ඊළඟට interpersonal intragroup and intercategory විදිහට gifts දෙන්න පුළුවන්. කියන්නේ මම හිතන්නේ intrapersonal කියලා කියන්නේ නම් තමන්ට gift එකක් දෙනවා මොකක් හරි achievement එකකදී වගේ. intergroup කියන්නේ maybe නම් work groups අතර වගේ ගන්න පුළුවන් අපිට. ඊට පස්සේ interpersonal කියලා කියන්නේ යාළුවෝ දෙන්නෙක් හරි work colleagues දෙන්නෙක් අතර වගේ interpersonal gifting එකක් දෙන්න එක ඒ වගේ. මේ ටික තමයි types gifts giving වල.